මේ පහන් පූජාවේ ආනිසංස බලනකොට පින්වතුනි ඉස්සර බුදුරජාණන් වහන්සේ වනයේ වැඩි වෙලාවක මීට කල්ප ලක්ෂයකට කලින් පදුමුත්තර බුදුරජාණන් වහන්සේ එක්තරා මානවකෙක් බුදුරජාණන් වහන්සේ ඉස්සරහා පහනක් දැල්ලුවා. හරි සතුටුයි මෙයාට. බුදුරජාණන් වහන්සේ නිරෝධ සමපත්තෙන් වැඩි ඉන්නේ. ආය තිරේ පාත් මේ තෙල් ඉවරුන්ට තිර දාලා ආය පහන පත්තු කළා. දවස් 7ක් බුදුරජාණන් වහන්සේට පහන් පූජාව සිද්ධ කළා. ඒ පිනෙන් තමයි අපේ බුද්ධ ශාසනයේ දිවසින් අග්‍ර කෙනා බවට පත් වුනේ. පහන් පූජාවේ ආනිසංස තමයි ඇස් ලැබෙනවා. පුණ්‍ය විපාකයක් විදිහට දිවස් ලැබෙනවා. පහන් පූජාවේ ආනිසංස. ඊට පස්සේ ඉස්සර බුදුරජාණන් වහන්සේගේ ස්තූපේ වටා පහනක් අරන් රැය එළි වෙනකල් සක්මන් කළා තිනවා අනුරුද්ධ මහරහතන් වහන්සේ සංසාරේ. ඒ පිනට තමයි මේ බුද්ධ ශාසනයේ දිවැස්ලාභින් අතර අග්‍ර වුණේ. දිවැස්ලාභින් අතර අග්‍ර භික්ෂුණියක් ඉන්නවා. ඒ භික්ෂුණීන් වහන්සේ සංසාරේ කළා තියෙන්නේ මහිතේ සකුලා කියලා නම. ඒ භික්ෂුණීන් වහන්සේ සංසාරේ කළා තියෙන පින තමයි පහන් පූජාව. එයින් තමයි දිවැස් ලැබුණේ. එච්චර විපාකයි. පින්වතුනි අතීත කාලේ බුදුරජාණන් වහන්සේ නමක් වැඩි හිටියා. ඒ බුදුරජාණන් වහන්සේගේ නම පබස්සර. ඒ පබස්සර බුදුරජාණන් වහන්සේ කාලේ දිවා රාත්‍රී කියලා දෙකක් නැහැ. ඒ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කල් දවල්ම විතරයි. මිනිස්සු දිවා රාත්‍රී හඳුනාගන්නේ උදේට නෙළුම් පිපෙනවා, හවසට පර වෙනවා. හවසට කුමුදු මල් පිපෙනවා, උදේට පර වෙනවා. මල් පිපෙන එකෙන් තමයි දිවා රාත්‍රී හඳුනාගෙන මිනිස්සු නිදාගන්නේ. නැත්නම් මුළු මේ පෘථුවියේම ආලෝකයක් පැතිරිලා තිබ්බා පබස්සර බුදුරජාණන් වහන්සේ නිසා. අපි අනිත් සෑම බුදුරජාණන් වහන්සේ නමක්ම ඒ බුදුරජාණන් වහන්සේගේ කැමැත්ත අනුවයි ශරීරයෙන් රැස් විහිදෙන්නේ. බුදුරජාණන් වහන්සේ ඒ රැස්මාලාව විහිදීම හිතෙන් අයින් කරපු ගම ශරීරයෙන් එහෙම එකපාරම රැස් විහිදියන්නේ නැහැ. පබස්සර බුදුරජාණන් වහන්සේගේ ඒක වළක්වන්න බෑ. පබස්සර බුදුරජාණන් වහන්සේගේ ශරීරයෙන් නිකම්ම රැස් විහිදෙනවා. ඒකට හේතුව තමයි කියනවා අතීතයේ මේ චෛත්‍යයකට පහනක් අරන් රෑ පැදකුණු කළා. ඒ පැදකුණු කරනකොට ප්‍රීතිය උපදිනවා. ඊට පස්සේ පහන් ගොඩාක් අරන් අතින් මේ පැදකුණු කළා. ඒත් ප්‍රීතියම උපදිනවා. ඊට පස්සේ හිසේ පහනක් තියාගෙන සෑය පැදකුණු කළා. ඒත් ප්‍රීතිය උපදිනවා. ඊට පස්සේ මොකද කළා තියෙන්නේ? ඇඟ හැමදැනම රෙදි වෙලාගෙන ඇඟේ තෙල් හලාගෙන මගේ මුළු ජීවිතේම සෑයට පහනක් වේවා කියලා ශරීරයට ගිනි තියාගෙන. මේක මේ අතීතයේ වෙච්ච දෙයක්. ඊටාම කල්ප ලක්ෂ ගානකට කලින් අසංඛීය ගානකට කලින් වෙච්ච දෙයක් මේ කියන්නේ. ඊට පස්සේ මුළු ශරීරෙම ගිනිගෙන පහනක් වගේ සෑය පැදකුණු කරලා තියෙනවා. එළි වෙනකොට මුළු ශරීරෙම ගිනි අරන් රෝම කූපයකටවත් හානියක් වෙලා නැහැ. රිදි ටික විතරයි ගිනි අරන් තියෙන්නේ. ඒ ශ්‍රද්ධාවට. ඉතින් මේ විශේෂ අමුතු සහගත පුදුම සහගත පින කරපු නිසා ඒ පබස්සර බුදුරජාණන් වහන්සේ සම්බුදු වුණාට පස්සේ ඒ භාග්‍යතුන් වහන්සේගේ ශරීරයෙන් ලෝක ධාතුව පුරාම රශ්මියක් විහිදිලා ගිහිල්ලා තියෙනවා. මේ බලන පින්වල එක එක විපාක. ඒ වගේම රහතන් වහන්සේලාගේ ජීවිත කතා තියෙන අපදානයේ තියෙනවා. එක අපදානයක් එක පහනක් පූජා කරලා බුදුරජාණන් වහන්සේගේ ආදාහන චිතකයට පහන පූජා කළා. ඒ පහන එයා විටින් විට බල්ලා තිනවා එළි වෙන කල්ම පත් වෙලා. ඉතින් ඒකේ විපාක විදිහට එයා ඒ සන්තෝෂෙන් තවතිසා දිව්‍ය ලෝකෙ ඉපදිලා ඒ මුළු ඒකදීප කියලා ඒ පහනේම බැලුවොත් ඒක මහාන එකම පහන් යායා. හැමදැනම පහන් දැල් වෙනවා. ඒ විමානය කියලා තියෙන ඒකදීප විමානය කියලා. ඊට දැන් වෙන දෙවි කෙනෙක් ඒ විමානේ පහළ වුණොත් අර පහන් නැහැ. ඒක පිනටයි ඒක සිද්ධ වෙන්නේ. ඊට පස්සේ ශරීරයෙන් සූර්යාලෝකයේ වගේ විශාල රශ්මියක් විහිදිලා තියෙනවා. මේ චිතකයට පහනක් දැල්වලා. ඒ වගේම පවුරු පර්වත ගල් විනිවිද හාත්පස යොදුන් 100ක් දුර පේනවා. නිකන් සාමාන්‍ය මස් ඇසට කිලෝමීටර් 1000ක් පේනවා. අඳුරක් නැහැ. පහන් පූජාවේ ආනිසංස. ඊළඟට 77 වරක් දෙව්ලොව ඉපදිලා තියෙනවා. 31 වාරයක් සක්දෙවිඳු වෙලා ඉපදිලා තියෙනවා. 28 වාරයක් සක්විති රජ වෙලා ඉපදිලා තියෙනවා. මනුස්ස ලෝකේ ඉපදුනාට පස්සේ ඇස්පිය හෙල්ලලා නැහැ.
එච්චරේ පහන් පූජාවේ ආනිසංස. ඊට පස්සේ මේ අපේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ අරහත්ත්වයට පත් වෙලා තියෙනවා අප්‍රමාණ දිව්‍ය ඥාන දිව්‍ය ඇසක් පහළ වෙලා තියෙනවා. මේ ඔක්කොම පහන් පූජාවේ ආනිසංස. තව තියෙනවා පංච දීපිය පහක් පූජා කරපු ස්වාමීන් වහන්සේ නමක් ගැන අතීතයේ පදමුත්තර බුදුරජාණන් වහන්සේගේ බෝධිය වටා පහන් පූජා කරලා තියෙනවා. දිව්‍ය හෝ මනුස්ස ලෝකෙ ඉපදෙද්දී අහසේ දඬුවට පහන්. ඒ කියන්නේ එයා දිව්‍ය හෝ මනුස්ස ලෝකෙ ඉපදෙද්දී කවදාවත් අඳුරක් නැහැ, හැම වෙලාවෙම ආලෝකයෙම පහළ වෙලා තියෙනවා. රාත්‍රියකවත් අඳුරකට වැටිලා නැහැ. ඊට පස්සේ තියෙනවා යොදුන් 100ක් දුර මසසින් බලන්න පුළුවන්. ඊළඟට සක්විති රජ වෙලා දෙව්ලොව ඉපදිලා අවසාන ජීවිතේ අරහත්ත්වයට පත් වෙලා තිනවා. මේ ඔක්කොම පහන් පූජාවේ ආනිසංස. සාමාන්‍යයෙන් පහන් පූජාව තියෙන්නේ හොඳ ඇස් ලැබීම පිණිස තමයි. සාමාන්‍යයෙන් ඇස් දුර්වල අය ඊළඟට ඇස් රෝග පිණිස බෝධි පූජාවල් කරන අය අනිවාර්යෙන් කළ යුතු පූජාවක් තමයි පහන් පූජාව. ඊළඟට විශේෂයෙන් කණ්ණාඩි දාන අය ගොඩ ඉන්නවනේ දැන්. අනිවාර්යෙන් ඒ අය නිතර පූජා කරන්න මේ විශේෂ පූජාවක් විදිහට පහන් පූජාව. ඇස් රෝග හටගන්නේ. ඇස් රෝග හටගන්නේ නැති විදිහේ ආමිෂ පූජාවක් තමයි පහන් පූජාව. ඒ වගේම තමයි ඇස් රෝග හටගන්නේ නැති විදිහේ බලවත් පිනක් තමයි සිල්වතුන් ගුණවතුන් වෙහෙර විහාර බෝධි ස්තූප දැකලා සන්තෝෂ වෙන එක. ආර්යයන් වහන්සේලා දැකලා සතුටු වෙන ඇස් වලට ඇස් රෝග හටගන්නේ.